හයි හයි යාළුවනේ. The Red Hat YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඇන්තූරියම් වලට ආදරය කරන ඔයාලා වෙනුවෙන්ම අදත් ගෙනාවා ලස්සනම ලස්සන මල් ටිකක්. පේනවනේ ඉතින් මෙයාලගේ ලස්සන. මේ බලන්නකෝ මෙයත් හරිම ලස්සනයි. එයා විතරද? තවත් ඉන්නවා. අද ඉතින් ඔයගොල්ලෝ වෙනුවෙන් වර්ග පහක විතර ලස්සන මල්වල ප්‍රයිස් එක අපි කියන්න සූදානම් වෙලා ඉන්නවා. මේ බලන්නකෝ මෙයාලා හරිම ලස්සන. මේ නම් ඉතින් ටිකක් ගණන් වැඩි, හැමෝම ආදරේ කරන ලස්සන ඇන්තූරියම් එකක්. බලන්නකෝ ඉතින් මෙයා ඇන්තූරියම් අස්සේ වෙවිච්ච තවත් එක්කෙනෙක්. මෙයා ඉතින් ඔයාලට විකුණන්නේ නෑ. මෙයාගෙත් ඉතින් පැළ ආවොත් ඔයාලට දෙන්න. එයත් ලස්සනයි නේද ළමයි? හරි හරි. අපි ඔය කතාව පැත්තකින් තියලා අද දෙන ගස් ටිකේ ප්‍රයිස් එක බලාගෙන යමු. බලන්නකෝ මෙයාගේ ලස්සන, හරිම ලස්සන කර්ලි මල් ආපු ලස්සනම එක්කෙනෙක් මෙයා. මේ බලන්න එයා ලස්සනම ලස්සන මදර් ප්ලාන්ට් එකක්. මෙයා ඔයාලට රුපියල් 1800කින් මගෙන් ගන්න පුළුවන්. බලන්න ලස්සන මල් බලන්න මල් තුනක් තියෙනවා, ගහ පිරෙන්න මල් තියෙනවා. මේ බලන්න පොට්ටුවක් මෙහෙ එනවා. මේ බලන්න ඔයාලට ඉතින් නිරෝගී කියලා නම් කියන්න දෙයක් නෑ. ඇන්තූරියම් ගැන දන්න ඕනම කෙනෙක් දන්නවා මේ කොළ ප්‍රමාණය දැක්කහම ගහ හරිම නිරෝගී කියලා. කට් කරන්න කට් මුලුත් තියෙනවා. ඔයාලට හොඳින් බැලුවොත් හොඳට පේනවා ඇති. ලස්සනට කට් මුල් ටික තියෙනවා. ඉතින් ඔයාලට හොඳයි කියලා හිතෙනවා නම් මෙන්න මෙයා රුපියල් 1800කට ගන්න පුළුවන්. මෙයාමයි අපි එවන්නේ. වෙන ඒවා නෙමෙයි. ඔයාලට මේ ෆොටෝ එක දාලාම එවන්න පුළුවන්. මෙයාමයි එවන්නේ. මෙයා රුපියල් 1800කින් අපිට ගන්න පුළුවන් බලන්න. එයාගේ ලස්සන. ඔන්න ඉතින් ඔයාලට මම තව එක්කෙනෙක් පෙන්නන්නම්. හරිම ලස්සන. මේ බලන්න මෙයාගේ ලස්සන. මේ බලන්න කර්ලි මල් හැදිලා. මේ බලන්න මල් 1යි 2යි 3යි 4යි. මේ බලන්න මේ ගහේ ලස්සන. හරිම ලස්සනයි. මේ බලන්න, මේ බලන්න. කැකුලකුත් එන ගමන් තමයි තියෙන්නේ. මේ බලන්න කැකුලකුත් එන ගමන්ම තමයි තියෙන්නේ යා. මේ බලන්න කට් මුල් දාලා හරිම ලස්සනට මේ කට් මුල් මේ තියෙනවා. ගහ හරිම නිරෝගී. ඔය බලන්න. ඔයාලට පොට් එක පිටින්ම එවන්න පුළුවන්. මේ බලන්න හොඳට මුල් අල්ලලා මුල් පද්ධතිය හොඳට තියෙනවා. ඉතින් ඔයාලට මේකත් රුපියල් 1800කට මගෙන් ගන්න පුළුවන්. ඔන්න ඔයාලට හොඳින් ගහ පේනවා ඇති කියලා මම හිතනවා. ඔයාලට ඒකත් 1800කින් ගන්න පුළුවන්. ඒකෙම පුංචි ඊට වඩා පොඩ්ඩක් පොඩි ගහක් තියෙනවා. ඔයාලට එයත් හොඳට බලා ගන්න පුළුවන්. මල් දෙකක් ඒකෙත් තියෙනවා. හොඳින් බලන්න. ඒකෙත් මල් දෙකක් තියෙනවා. මේ බලන්න ඔයාලට පේනවා ඇති මල් දෙකක් තියෙනවා. ඒක අරට වඩා පොඩ්ඩක් පුංචි ඉතින්. ඔන්න ඔයාලට හොඳින් බලා ගන්න පුළුවන්. එයාට වඩා පොඩ්ඩයි ඉතින් පුංචි. ඔන්න ඔයාලට හොඳින් බලා ගන්න පුළුවන්නේ. මම මේ මෙහෙම පෙන්නන්නේ ඒ හින්දා ඔයාලට හොඳට බලා ගන්න පුළුවන්. ඊට වඩා පොඩ්ඩක් පුංචි ඒ ගහ. එයා මගෙන් මෙයා රුපියල් 1000කින් ඔයාලට ගන්න පුළුවන් මගෙන්. ඔන්න බලන්න. මෙයා රුපියල් 1000කින් ඔයාලට ගන්න පුළුවන්. කැමති කෙනෙක් ඉන්නවා නම් ඉල්ලන්න. මෙයා රුපියල් 1000කින් ගන්න පුළුවන්. තවත් එක්කෙනෙක් ඉන්නවා. මෙන්න බලන්න එයා පින්ක් කලර් එක්කෙනෙක්. හරිම ලස්සනයි. ගහ හරිම නිරෝගී. හොඳට කට්මුල් තියෙනවා. බලන්න මලක් තියෙනවා. මලක් තියෙනවා. මේ බලන්න කැකුලක් තියෙනවා ඒකේ. හොඳ නිරෝගී ගහක්. බලන්න කොළ ටිකේ ලස්සන එයාගේ. හොඳින්ම පේනවා ඇති ඔයාලට කොළ ටිකේ ලස්සන බලන්න. කොළ ටිකේම පේනවා හොඳ නිරෝගී. අපි පොට් එක පිටින්ම එවන්නත් පුළුවන් ඔයාලට මට මේක. මේකත් ඔයාලට මගෙන් රුපියල් 1200කට ගන්න පුළුවන්. මේ බලන්න මේ හරිම ලස්සන නිරෝගී ගහ. මේ පළවෙනි මල තමයි, ඔය දෙවෙනි මල තමයි එන්නේ. මෙයත් ඔයාලට රුපියල් 1200කින් මගෙන් ගන්න පුළුවන්. තව ඔයාලට මෙන්න මෙයා හොඳින් බලන්න මෙන්න මෙයා. මෙයා ටොප් කට් එකක්. මෙයා ටොප් කට් එකක්. හොඳින් මුල් අල්ලලා තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට මේ හොඳට රතු මුල් මේ ඔයාලට මුල් හොඳට පේනවා ඇති. මේ හොඳින් මුල් දාලා හොඳින් මේ සීසන් වෙලා තියෙන්නේ මෙයාව. මෙයා ටොප් කට් එකක්. මෙයාගේ මව් ශාකයෝ ඉන්න මං ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් හොඳින් මේ එයාගේ මල පිපෙනකොට හොඳටම ලස්සනම ලස්සන දම් පාටක් තමයි තියෙන්නේ. මේ කීලේ හොඳින්ම දම් පාටයි. මේ පෙත්තත් හොඳින්ම දම් පාටයි. මේ මව් ශාකය තමයි ඔයාලට මං පෙන්නන්නේ. එයා පර වෙනකොට මේ විදියට රෝස පාටක් තමයි තියෙන්නේ. කීලේ නම් පාට වෙනස් වෙන්නේ නෑ. මේ වගේ රෝස පාට වෙනවා. බයි කලර් වෙනවා ටිකක්. ඊට පස්සේ මෙයා සුදු පාටකට හැරෙනවා. මේ බලන්න එයාගේ මව් ගස්. ඉතින් ඔයාලට මේ ටොප් කට් එක මේ හොඳ සීසන් ටොප් කට් එක ඔයාලා දන්නවා දම් පාට පර්පල් කලර් එකට කොච්චර මිල කියනවද කියලා. මෙයා ඔයාලට මේ හොඳ සීසන් ටොප් කට් එක රුපියල් 1500කට මගින් ගන්න පුළුවන්. ඕන කෙනෙක් ඉන්නවා නම් ඉල්ලන්න හොඳම සාර්ථක ටොප්. හැබැයි මේක පොට් එක පිටින් එවන්න කියන්න එපා. මේක පොට් එක පිටින් එවන්න බැහැ. මොකද මේක පොට් එක ඉතාම ලොකු පොට් එකක තියෙන්නේ. මේක ටිකක් බරයි. එතකොට ඔයාලට ගහේ මෙහෙම එකක් නැති වෙනවා. ඒ හින්දා මේක ටොප් මේ පොට් එක නැතුව තමයි මට එවන්න වෙන්නේ. මේක රුපියල් තව මෙන්න මෙයාලා, මෙන්න මෙයා මෙයා නම් හැමෝ ගෙදරකම වගේ තියෙනවා. ඒත් නැති කෙනෙකුට ඔය පැල බෝ කරන්න ඉන්න කෙනෙකුට මේක හොඳින් පැල බෝ කරගන්න පුළුවන් ඔයාලට. හරිම ලස්සන තැඹිලි පාටක් තමයි මේකේ තියෙන්නේ. මම නම් ඇත්තටම හරි ආසයි. මෙයාගෙන් ගොඩක් පැල බෝ කරන්න පුළුවන්. මෙයා කැමති කෙනෙකුට රුපියල් 850ට මගෙන් ගන්න පුළුවන්. මේකෙන් දෙන්නෙක් ඉන්නවා. දෙකක් තියෙනවා. මේ එකක් 850න් මගෙන් ගන්න පුළුවන්. කැමති කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් තියන්න. ඔයාලට වටිනවා කියලා හිතෙනවා නම් හොඳින් මුල් අල්ලලා තියෙනවා. ඔයාලට හොඳින් පේනවා ඇති මේ මුල් කඩාගෙනත් මෙහෙන් ඇවිල්ලා තියෙනවා. රුපියල් 850 ගානේ මේක ගන්න පුළුවන්. මෙයින් දෙන්නෙක් ඉන්නවා. ඔයාලට හොඳින්ම මෙන්න තව එක්කෙනෙක් ඉන්නවා. මේක නම් පොට් එක පිටින් එවන්න පුළුවන්. මේක හොඳින් බලන්න මේක පොට් එක පිටින් එවන්න පුළුවන්. මෙයා පොට් එක පිටින් එවන්න බැහැ. මේක විශාල පොට් එකක තියෙන්නේ. විශාල පොට් එකක තියෙන මෙයා පොට් එක පිටින් එවන්න බෑ. මෙයා මේ දෙන්නම එකක් 850න් ගන්න පුළුවන්. ඔය බලන්න ලස්සන මල. ලස්සන මල. ඔය බලන්න ඒකේ පොට්ටුව හරිම ලස්සන තැඹිලි පාටක් තමයි ඒකේ තියෙන්නේ. හරිම නිරෝගී ගස්. රුපියල් 850න් ඔයාලට ගන්න පුළුවන්. මෙන්න මෙයත් ඔයාලට රුපියල් 850න් ගන්න පුළුවන් කෙනෙක් මගෙන්. ඔය පළවෙනි මල තියෙන්නේ. කැකුලකුත් තියෙනවා පහළින්. මේ බලන්න ලස්සන. මෙයාත් රුපියල් 850න් දෙන්නම්. මෙයා කට් කරගන්න පුළුවන් කට් මුල් තියෙනවා. මම මෙයා කට් කරන්න තමයි හිටියේ. ඒත් මට හිතුණා මේක දෙන්න. මෙයා 850න් ඔයාලට ගන්න පුළුවන්. මෙයා ෆොටෝ එකක් දාලාම ඉල්ලන්නේ මෙයා 850න් මේ ලොකු මව් ශාකයක්. කවුරුවත් දෙන්නේ නෑ මේ වගේ ලොකු ගස් 850න් 850ට ඔයාලට ගන්න පුළුවන් මේක මගෙන්. අදට ඒ පැල ටික තමයි ඔයාලට දෙන්න තියෙන්නේ. ඔයාලට ඒ මිල සාධාරණය කියලා හිතෙනවා නම් ඔයාලට WhatsApp message එකක් තියන්න මගේ නම්බරයට 074 10 18 783 කියන නම්බරයට අපිට WhatsApp message එකක් දාලා මේ ලස්සනම ලස්සන මල් ඔයාගේම කරගන්න ඔයාට පුළුවන්. මේවා ඉතාමත් සාධාරණ මිලකට ඔයාලට දෙන්නේ. අපි දන්නවා ඉතින් ලොකු මුදලක් වියදම් කරලා ඔයාලට මල් ගහක් ගන්න එක හරිම අලාභයිනේ. මොකද ලොකු කූරියර් ගාස්තුවකුත් යනවා. අපි හැමදේම ගැන හිතලා තමයි හරිම සාධාරණ ගානකට ඔයාලට මේ මල් ලබා දෙන්නේ. අපි ලොකු පොට් වල තියෙන ඒවා එවන්නෙත් නැත්තේ මොකද ඒවයි බර වැඩි හින්දා ඔයාට ලොකු කූරියර් ගාස්තුවක් වැය වෙනවා. එතකොට මල් ගහේ වටිනාකම නිකම්ම නැති වෙලා යනවා. ඒක නිසා තමයි අපි පොඩි පොට් වල තියෙන ඒවා පොට් එක පිටින්ම ඔයාලට ලැබෙන්න සලස්වලා ලොකු පොට් වල තියෙන ඒවා ගහ විතරක් ඔයගොල්ලන්ට ලැබෙන්න සලස්වන්නේ. මොකද අපි අපිට වඩා හිතන්නේ ඔයගොල්ලන්ගේ පර්ස් එක ගැන. ඉතින් ඔයගොල්ලොත් අපි දන්නවනේ දුක් මහන්සියෙන් හම්බ කරන අයනේ ඉතින්.. ඉතින් අදට අපි ගිහිල්ලා එන්නම්. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම්, අපේ මිල සාධාරණයි කියලා හිතෙනවා නම්, මේ අපි දාපු ලස්සනම ලස්සන මල් ගස් ඔයාගේම කරගන්න ඉක්මනටම WhatsApp එකට මැසේජ් එකක් තියන්න. මං ආයෙත් අපිට නම්බරේ මතක් කරන්නම්. 074 10 18 783 කියන නම්බරයට WhatsApp message එකක් දාන්න. එහෙනම් ඉතින් අපි ගිහිල්ලා එන්නම්. වීඩියෝ එකට ලයික් කරගෙන කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. යන්න කලින් තවත් පුංචිම පුංචි මතක් කිරීමක් කරගෙන යන්නම්. අපේ දෙවන පැළ පැකේජ් එක තමයි මේක. පැකේජ් එකක් කිව්වට ඉතින් ඔයාලට වෙන වෙනම මේ හැම පැළයක්ම අපි කිව්ව ප්‍රයිස් එකට ස්ක්‍රීන්ෂොට් එකක් එවලා තමයි ගන්න පුළුවන්. අපේ පළවෙනි පැකේජ් එක ගනිපු මිස්ටර් ගොඩාක් thanks. ඉතින් අපිව විශ්වාස කරලා අපෙන් පැකේජ් එකක් ගත්තට. ඉතින් ඔයාටත් ලස්සනම ලස්සන මල් ඕනේ නම් මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් එක්ක අපේ නම්බර් එකට WhatsApp message එකක් තියන්න. එහෙනම් The Red Heart අපි ගිහින් එන්නම්. බයි බයි.